නම් රුපියල් 1000ක් 2000ක් ගලව ගන්න පුළුවන් වෙයි. අර ඌට සරුවත්තයක් කරන් දීලා මං බොනවා ෆලූඩා එක. මරු මරු මරු. සර් මේ පොඩ්ඩක් කතා කරන්නකෝ. ඔය ලයිසන් ඉස්සු. හරි උකට කතා කරන්නකෝ. හෙලෝ. ඔව් කියන්න ඔව් සර්. මොකද? ආ ගෙදර වැඩ කරන කෙනා. ආ හරි සර් මං යවන්න මං යවන්න. හරි සර් බුසර්රයි. ආ එහෙනම් තියන්න. ආ බුසර්රයි. අඩේ මාර මිනිස්සු ඔය තමුසේ. ලයිසන් එක ඔය තමයි යන්නේ. මේ දවස් ටිකේ සර් ගේ මේ ගෙදර වහලේ මේ පීඩියයි කරනවා නේද? එහෙනම් පරිස්සම් වෙලා මේ සර් මතක් කරා කියලා කියලා. එහෙනම් යන්න. හරි හරි හරි. එහෙනම් මෙහෙන් ගියා. මොකද තමුසේ? කො ලයිසන් ඉන්ෂුරන්ස්? ID එකවත් නෑනේ. කවුද? හෙලෝ? අම්මට. ඔව් කියන්නේ ඇමතිතුමා. ආ? මොකද්ද මේ පුතාද? ඉතින් ඇමතිතුමා ඔය අපි පාටි වලට ආවත් පුතාව හඳුන්වලා දීලා නෑනේ. අඳුර ගන්නත් බෑ කොල්ලා කෙට්ටු වෙලා. අනේ ඇමතිතුමාගේ වාහනේද ආවේ? වාහනේ අඳුර ගන්නත් බෑ ඇමතිතුමා. වටේටම ලයිට් ගහලා මෙන්න ඇන්ටනාවකුත් ගහලා. ඒ එපා එපා ඇන්ටනාව ගලවන්න එපා අතවත් තියන්න එපා. තව ටිකකින් ඇන්ටනාවක් ගලවනවා. හරි හරි ඇමතිතුමා. ආ මං යවන්න. ආ මොකද්ද? රුපියල් 500 දෙන්න. ආ දෙන්න දෙන්න ඇමතිතුමා. අපි හම්බෙමු. ආ මුසර්රායි. ආ ජය වේවා. හෙලෝ මල්ලි. මේ ලොරිය නැවැත්තුවා මල්ලි මේ පාරේ මේ ෂෙයාර් කෙනෙක්. මේ පොඩ්ඩක් කතා කරන්නකෝ මේ ෂෙයාර්ට. ආ කවුරු කතා කරත් යන්න නම් දෙන්නේ නෑ. ලයිසන් ඉන්ෂුරන්ස් ගන්නවා. ෂෙයා කතා කරන්නකෝ ෂෙයා ආන්සර් කරලා දින්නේ හෙලෝ කියන්න. හෙලෝ. අපේ ආණ්ඩුකාරතුමා කියන්න. මම්මඩ ලොකු අයියාද? දන්නේ නෑනේ. මස් දාපන් දාපන් එතනට. අල්ලන්නවත් එපා. දන්නේ නෑ ආණ්ඩුකාරතුමා. යවන්න ලොකු අයියව. හරි ආණ්ඩුකාරතුමා තියන්න. ආ පුසර්රායි. ලොකු අයියා. හරි නේද සර්? එහෙනම් අපි ගිහිල්ලා එන්න සර්. හරි. පරිස්සමෙන් යන්න එහෙනම් ඈ.